How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න ඉතින් හරිම දවසට හරිම වෙලාවට මගේ අලුත් පාඩම අරන් ආවා මගේ යාළුවන්ට. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් මොකද්ද මුලින්ම කරන්න ඕනේ? අපේ පළවෙනි පාඩමේ ඉඳලා බලන්න. ඉතින් ගිය අවුරුද්දේ අපි කරා අවුරුද්දෙන් මුල ඉඳන් ඉංග්‍රීසි කතනය ලස්සනට ඉගෙන ගමු කියන පාඩම් මාලාව. ඉතින් ඒ පාඩම් මාලාව බලන්න ඕන කෙනෙක් ඉන්නව නම් අනිවාර්යෙන්ම ඒ පාඩම් මාලාවෙත් මුල ඉඳන් අනිවාර්යෙන්ම එකතු වෙන්න ඕනේ. ඉතින් දැන් මේ කරන් යන්නේ ටෙලිෆෝන් කොන්වර්සේෂන් කොහොමද? ටෙලිෆෝන් එකෙන් ඒ කියන්නේ කොහොමද මේ ෆෝන් එකෙන් ලස්සනට ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කියන එක. ඉතින් මේකෙත් මුල ඉඳන් අනිවාර්යෙන් බලන්න ඕනේ. අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් ඉතින් ඒ වගේම කාට හරි තමන්ගේ පුංචි දුවට පුතාට ඉංග්‍රීසි කතනය උගන්වන්න ඕන නම් මගේ නංගි කරන අනිත් channel එක තියෙනවා Real Start Kids. අනිවාර්යෙන්ම ඒ channel එකටත් ගිහිල්ලා තමන්ගේ පුංචි දුවගේ පුතාගේ ඉංග්‍රීසි කතනය වැඩි දියුණු කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට කියන්න ඕනේ මම පටන් ගත්ත අලුත් classes ගැන සෙන්සුරාදිටද තියෙන්නේ. ඉතින් මගේ යාළුවන්ට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් මගේ classes වලට ආවත් නැතත් මේ මම කරන මේ videos බලලා මගේ යාළුවන්ගේ ඉංග්‍රීසි දැනුම ගොඩක් වර්ධනය කරගන්න පුළුවන්. ඉතින් මගේ classes වලට එන්න ඕන නම් අනිවාර්යෙන්ම අපේ මේ number එකට කතා කරන්න. ඉතින් මේ classes හැම දෙයක්ම කරන්නේ මම වෙන කෙනෙක් නෙමෙයි. ඉතින් මගේ class වලට උනත් ඇවිල්ලා මගේ යාළුවන්ට පුළුවන් ඉංග්‍රීසි කතනය අවුරුද්දකින් හදාගන්න. ඉතින් මගේ classes තියෙන්නේ පිළියන්දල සුවාරපොළ. ඉතින් කාට හරි මේ විස්තර දැනගන්න ඕන නම් අනිවාර්යෙන්ම අපිට කතා කරලා විස්තර දැනගන්න පුළුවන්. ඉතින් එහෙනම් දැන් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් දේවල් ටික කියලා. ඉතින් මේ ටික ඉගෙන ගත්ත කියලා විතරක් මාදි. හොඳට මේවා කට ඇරලා full volume දාලා practice කරන්න ඕනේ. ඉතින් හැමදාම ඕක තමයි මම කියන්නේ පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න කට ඇරලා. ඒ කියන්නේ තව යාළුවෙක් හොයාගෙන නැත්නම් පවුල කෙනෙක් හරි කමක් නැහැ. හොයාගෙන මේවා හොඳට කට ඇරලා මේවා මේ හිතින් නෙමෙයි මේවා මේ පාඩම් කරන නෙමෙයි. හොඳට කට ඇරලා මේවා පුරුදු වෙන්න. එතකොට තමයි මේවා ලස්සනට හදාගන්න පුළුවන්. මේ ඉංග්‍රීසි කියන දේ කතා කරොත් තමයි ඉගෙන ගන්න පුළුවන් මේ ස්පෝකන් ඉංග්‍රීසි කියන දේ. තේරුණා නේද? ඉතින් ඕක හොඳට මොළුවේ තියාගන්න. එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් දේවල් ටික කියලා. එහෙනම් බලමු මොකද්ද අපිට මුලින්ම ඉගෙන ගන්න තියෙන්නේ කියලා. මුලින්ම තියෙන්නේ I do apologize for the trouble. මොකද්ද මේ? ඉතින් මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ වගේ දෙයකට. ඉතින් මොකකට හරි සමාව ඉල්ලනකොට අන්න කියන්නේ දැන් over the phone වෙන්න පුළුවන්. වෙන තැනක දුන්නත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් over the phone මොකක් හරි කියන්නේ ෆෝන් එකෙන් කතා කරනකොට මොකක් හරි දෙයකට සමාව ඉල්ලනකොට ඉතින් අනේ සමාව වෙන්න ඒ කියන්නේ සිදු වූ අපහසුතාවය ගැන ඒ කියන්නේ සිදු වූ කරදරයට අන්න ඒ වගේ දෙයකට මේක යූස් කරන්න පුළුවන්. I do apologize. Apologize කරන කියන්නේ සමාව ඉල්ලනවා කියන අදහස. I do apologize for the trouble. Trouble කියන්නේ මේ කරදරය. ඒ කියන්නේ කාට හරි ඔයාගේ මොකක් හරි කරදරයක් වුණා නම් කියන්නේ මේ ලොකු කරදර නෙමෙයි. ඉතින් ඔයා හින්දා මොකක් හරි පොඩි මොකක් හරි වුණා නම් ඉතින් ඒකට සමාව වෙන්න. I do apologize for the trouble. ඒ කියන්නේ සිදු කරදරයට මම සමාව ඉල්ලනවා කියන අදහස. I do apologize for the trouble. තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. I'm terribly sorry for the inconvenience. බලන්නකෝ අපෝ I'm terribly sorry for the inconvenience. මේ inconvenience කියන එක මගේ යාළුවෝ හොඳටම දන්නවා. ඒ කියන්නේ අපහසුතාවය කියන අදහස. I'm terribly sorry. ඒ කියන්නේ මට ගොඩක් සමා වෙන්න කියන අදහස. I'm terribly sorry for the inconvenience. ඒ කියන්නේ සිදු අපහසුතාව ගැන මට ගොඩක් සමා වෙන්න කියන අදහස. I'm terribly sorry. I'm terribly sorry for the inconvenience. ඒ කියන්නේ අපහසුතාව ගැන මට ගොඩක් සමා වෙන්න. ඉතින් මම කලින් උගන්වපු වාක්‍ය වගේම තමයි මේකත් යූස් කරන්න පුළුවන්. I'm terribly sorry for the inconvenience. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. I'm sorry but I'm not in a position to do that. ඉතින් මේක පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ වගේ අවස්ථාවක. ඉතින් මම ඔයාට උදව් කරන්න පුළුවන් තත්වයක නෙමෙයි ඉන්නේ. ඉතින් අන්න ඒ වගේ දෙයක් කියන්නේ මෙන්න මේ විදිහට. I'm sorry මට සමා වෙන්න. I'm sorry මට සමා වෙන්න. But නමුත් I'm not in a position to do that. To do that එය කිරීමට ඒ කියන්නේ එක කරන්න පුළුවන් තත්වයක නෙමෙයි මම ඉන්නේ කියන එක. බලමු එහෙනම් මොකද්ද ඊළඟ වාක්‍ය කියලා. ඊළඟට තියෙන්නේ I'm afraid මට සමා වෙන්න කියන අදහස. I'm sorry කියන අදහසම තමයි. I'm afraid we are unable to do that. We are unable to. I'm unable to go. මට යන්න නොහැකි. මට යන්න බෑ. අන්න වගේ අදහසක්. We are unable to do that. ඒ කියන්නේ අපිට ඒක කරන්න නොහැකි කියන අදහස. කවුරු හරි කෝල් කරලා මොකක් හරි වට කරන්න කියන මොකක් හරි වගේ උදව්වක් ඉල්ලනවා. ඊට පස්සේ කියන්න පුළුවන් අපිට ඒක කරන්න බෑ. අනේ අපිට ඒක කරන්න බෑ. ඒ කියන්නේ කාරුණිකව කියන. අනේ අපිට කරන්න බෑ. We can't do that කියනට වඩා හොඳයි මේ we are unable to do that කියන එක. We can't do that කියන්නේ කෙලින්ම කියනවා අපිට කරන්න බෑ කියලා. නමුත් we are unable to do that කියන්නේ අපිට ඒක කරන්න නොහැකි අන්න ඒ වගේ අදහසක්. ඒ කියන්නේ කාරුණිකව කියනවා. I'm afraid we are unable to do that. අපිට ඒක කරන්න නොහැකි කල නොහැකි කියන අදහස. ඒ කියන්නේ සරලවම කරන්න බෑ කියන අදහස කාරුණිකව කියනවා. I'm afraid we are unable to do that. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. I'm sorry. දැන් මේ I'm sorry කියන එක වෙනුවට I'm afraid කියන්න පුළුවන්. I'm sorry. Could you say that again more slowly? Slowly කියන එක නේ slow කියන්නේ මේ වේගය අඩු කරනවා කියන අදහස නේද? right? Slowly වේගය අඩු කරලා ගොඩක් කට්ටිය මේ කියාගෙන යනවා. ඉතින් කියන්න පුළුවන්. Could you say that again more slowly?
පොඩ්ඩක් එක හිමින් කියන්න පුළුවන්ද මේ සද්ද අඩු කරනවා කියන එක නෙමෙයි ඒ කියන්නේ අර වචනවල ස්පීඩ් එක වේගය අඩු කරලා කියන්න පුළුවන්ද කියලා තමයි අහන්නේ right I'm sorry මට සමාව වෙන්න could you say that again ඒක අපව කියන්න පුළුවන්ද කියලා අහන්නේ could you say that again could you say that again more slowly ගොඩක් හිමින් ගොඩක් වේගය අඩු කරලා කියන අදහස could you say that again more slowly ඉතින් මම හිතනවා ඔකත් තේරෙන්නේ නැති කියලා බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා may I ask what you are calling about ගොඩක් වෙලාවට අහන්න ඕන වෙන දෙයක් තමයි කවුරුහරි වට කෝල් කරලා මොනවා හරි කියාගෙන යනවා ඉතින් ඔයා අහනවා මේ මොකද්ද මේ කෝල් එක ඒ කියන්නේ මේ මොනව ගැනද කියන්නේ මොකද්ද මේ කෝල් එක එයා කියන්නේ මොනවද කියලා ඔයාට තේරෙන්නේ නැති වෙන්න පුළුවන් එකපාරට මුලින්ම ඔයාට අහන්න පුළුවන් මේ මොකද්ද මේ කෝල් එක මොකක් ගැනද මේ කියන්නේ may I ask what you are calling about what you are calling about you are calling about may I ask what you are calling about ඒ කියන්නේ මට දැනගන්න මට විමසන්න පුළුවන්ද මොනව ගැනද මේ කතා කරන්නේ මොකක් ගැනද මේ කෝල් එක කියලා තේරුණා නේද බලමු එහෙනම් මොකක්ද ඊළඟ ප්‍රශ්නේ කියලා may I ask what this call is regarding කියන්නේ සම්බන්ධ කියන අදහස right what this call is regarding මොකක් සම්බන්ධවද මේ කෝල් එක ඉතින් මේ උඩ වාක්‍යෙම තමයි ඉතින් ඒකත් මෙන්න මේ විදිහට අහන්න පුළුවන් may I ask සල්ලෝ මට විමසන්න පුළුවන්ද මට දැනගන්න පුළුවන්ද අන්න ඒ වගේ අදහසක් කියන්නේ may I ask what this call is regarding මේ කෝල් එක මොනව සම්බන්ධයෙන්ද මේ කෝල් එක මොනව සම්බන්ධයෙන්ද ඒ කියන්නේ මොනව ගැනද මේ කතා කරන්නේ what this call is regarding තේරුණා නේද බලන්නකෝ ආපහු may I ask what this call is regarding ඉතින් ඔන්න ඔය විදිහට අහන්න පුළුවන් මේ මොනව ගැනද කතා කරන්නේ මොනව ගැනද මේ කෝල් එක තේරුණා නේද ඉතින් මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැති කියලා may I ask what this call is regarding බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා could you please tell me what this call is about could you please tell me ඉතින් මේ could you please කියන එක මේ උඩට දාලා අහන්නත් පුළුවන් could you please tell me what this call is regarding ඉතින් එහෙම අහන්නත් පුළුවන් උඩ වාක්‍යයේ ඊට උඩ වාක්‍යය අහන්න පුළුවන් could you please tell me what you are calling about අන්නේ විදිහට මේ could you please tell me කියන එක දාලා අහන්න පුළුවන් දැන් තියෙන්නේ could you please tell me what this call is about what this call is about could you please tell me අනේ කරුණාකරලා මට කියන්න පුළුවන්ද මේ කෝල් එක මොකක් ගැනද කියලා තේරුණා නේද could you please tell me what this call is about මම හිතනවා ඔය ප්‍රශ්නෙත් හොඳටම තේරෙන්නේ නැති. ඉතින් මේවා හොඳටම ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරොත් තමයි මේවා හොඳටම මගේ අලුංග ඔලුවට දාගන්න පුළුවන්. නැත්නම් කවදාවත් මේ ස්පෝකන් ඉංග්ලිෂ් කතා කරන එක ඉගෙන ගන්න බෑ මේවා මේ කටපාඩම් කරලා මේවා මේ මතක තියාගන්න උත්සාහ කළා ඒවා වෙන්නේ නැහැ. හොඳට ප්‍රැක්ටිස් කරන්න. කට ඇරලා ෆුල් වොලියුම් දාලා කියන්නේ හොඳ සද්දෙන් කතා කරන්න. එතකොට අනිවාර්යෙන් පුළුවන්. බලමු එහෙනම් ඊළඟ එක මොකද්ද කියලා. Please hold for just a minute. I have another call. I have another call. මෙන්න මෙහෙම හිතන්නකෝ ඔයා කාත් එක්ක හරි කෝල් එකක ඉන්නකොට ඔයාගේ අනිත් ෆෝන් එකට වෙන්න පුළුවන් ඒ ෆෝන් එකට වෙන්න පුළුවන් තව කෝල් එකක් එනවා. ඉතින් ඔයාට කියන්න පුළුවන් අනේ මිනිත්තුවක් ඉන්න මට මේ තව කෝල් එකක් එනවා. තේරුණා නේද? I have another call වෙනත් අමතුමක් කියන අදහස වෙනත් කෝල් එකක් කියන අදහස. ඉතින් අන්න විදිහට කියන්න පුළුවන්. කරුණාකරලා රැඳී සිටින්න. Please hold for just a minute. Please hold for just a minute. I have another call. I have another call. ඉතින් ওই විදිහට කියන්න පුළුවන් මට වෙන අමතුමක් එනවා මට වෙන කෝල් එකක් එනවා. I have another call. ඒ කියන්නේ සමහරක් වෙලාවට ඇවිල්ලාම තියෙන්න පුළුවන් කෝල් එක. ඉතින් ඒ කෝල් එක ආන්සර් කරන්න ඕන වුනහම කියන්න පුළුවන් මෙන්න මේ විදිහට නැත්තම් කෝල් එකක් එනවා වෙන්න පුළුවන්. ඊට පස්සේ සමහරක් වෙලාවට ඔයාගේ ෆෝන් එක කනේ තියන් කාත් එක්ක හරි කතා කරනකොට සමහරක් වෙලාවට waiting call එකක් එනවා. ඒ කියන්නේ තව කෝල් එකක් එනවා. එතකොට ඔයා ෆෝන් එක බලලා කියනවා අනේ මේ මට තව කෝල් එකක් එනවා. චුට්ටක් කොහොම විනාඩියක් ඉන්න කියලා. එයාව හෝල් කරලා අර හෝල් කරන්න පුළුවන් ෆෝන් එකෙන් හෝල් කරලා අනිත් එක්කෙනත් එක්ක කතා කරනවා. තේරුණා නේද? ඉතින් අන්න ඒ විදිහට කරන්න පුළුවන්. නැත්තම් වෙන ෆෝන් එකකට එන කෝල් එකක් වෙන්නත් පුළුවන්. තේරුණා නේද මගේ ලොන්ට? Please hold just a minute. I have another call. I have another call. මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් අන්තිම එක මොකද්ද කියලා. අන්තිමට තියෙන්නේ please don't call this number again. ඉතින් ඔයා හිතන්නකෝ ඔයාට කවුරු හරි කරදර කරනවා නැත්තම් මේ මොනවා හරි අහනවා. ඉතින් ඔයාට එපා වෙලා ඉතින් ඒ වගේ වෙලාවකදී ඔයාට කියන්න පුළුවන් ආපහු මේ නම්බර් එකට කතා කරන්න එපා. ඉතින් අන්න ඒ වගේ අදහසක්. මේක මේ ඔෆිස් එකක සාමාන්‍යයෙන් එහෙමනම් කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් ගෙවල් වලට ගොඩාක් කට්ටිය කතා කරනවා, විහිළුවටත් කතා කරනවා, නැත්තම් හැමතිස්සෙම කෝල් කර කරදර කරනවා. ඉතින් අන්න ඒ වගේ වෙලාවකට කියන්න පුළුවන් ආපහු මේ නම්බර් එකට කතා කරන්න එපා. පොඩ්ඩක් කේන්තියෙන් කියන්නේ. ආපහු මේ නම්බර් එකට කතා කරන්න එපා. මේ කේන්තිය එන්නේ කේන්තිය පෙන්වන්න පුළුවන්. ඉතින් මේ ටෝන් එකෙන් අපේ ශබ්දයෙන් ඒ කියන්නේ අපි යාට කියන විදිහෙන් ඉතින් මේක මේ please don't call this number again. ඔහොම hina වෙවි කිව්වා කියලා ඒක එන්නේ නැහැ. ඒ කියන්නේ ඒ ෆීලින් එක එන්නේ නැහැ. ඉතින් ඒකට පොඩ්ඩක් කේන්තියෙන් කියනවා please don't call this number again. Please don't call this number again කියලා අර කේන්තියෙන් කිව්වහම එයාට තේරෙනවා මෙයාට මේ කේන්ති කියලා තමයි කියන්නේ කියලා. Please don't call this number again. again කියන්නේ නැවත කියන අදහස. Please don't call this number මේ නම්බර් එකට ආපහු කතා කරන්න එපා. again නැවත මේකේ තියෙන්නේ please don't call this number again. මම හිතනවා ඉතින් ඔකත් හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් මේක වගේම අද කරපු මේ හැම දෙයක්ම හොඳට මගේ අලුංග ඔලුවට ගියා කියලා මම හිතනවා. ඉතින් එකම දේ මේවා හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඉතින් ඒ වගේම ආපහු සැරයක් මම කියනවා මගේ ක්ලාසස් ගැන. ඉතින් කාට හරි මේ ක්ලාසස් වලට සහභාගී වෙන්න ඕන අනිවාර්යෙන්ම අපේ නම්බර් එකට කතා කරන්න පුළුවන්. ඉතින් හැබැයි එකක් හොඳට මතක තියාගන්න අපේ ක්ලාසස් වල කරන්නේ මේ පොත්වල ලියන එක නන් නෙමෙයි, ග්‍රැමර්
grammar කියලා දෙන එක නම් නෙමෙයි spoken english. ඒ කියන්නේ english කතනය ඉංග්‍රීසි කතනය උගන්වන එක තමයි අපේ classes වල කරන්නේ. සාමාන්‍ය class එකක් පැය 4ක් තියෙනවා. ඉතින් සෙනසුරාදාද තමයි තියෙන්නේ classes. අනිවාර්යයෙන්ම මගේ ඕන යාළුවෙක්ට සහභාගී වෙන්න පුළුවන්. වයස ගැටලුවක් නැහැ. ඉතින් අන්න ඒක හොඳට මොළුවේ තියාගන්න ඕනේ. ඉතින් කාට හරි මගේ මොන හරි උදව්වක් ඕන, ඒ කියන්නේ ක්ලාස් එකට එන්න බෑ, දුර වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ කට්ටිය මට කෝල් එකක් දෙන්න. ඉතින් ඕගොල්ලෝගේ පැත්තෙත් ඕන තරම් හොඳ ක්ලාසස් තියෙනවා. ඉතින් ඒ වලට යන්න පුළුවන්. ඉතින් මගේ යාළුවන්ට ඕනම උදව්වක් මම කරනවා. ඒ කියන්නේ ක්ලාස් එකකට යන්නේ කොහොමද, මොන වගේ ක්ලාස් එකක්ද හොයාගන්න ඕනේ, අපි ඉංග්‍රීසි හදාගන්නේ කොහොමද, මොනවා හරි අහගන්න දෙයක් තියෙනවනම් මට කෝල් කරන්න පුළුවන්. මගේ ක්ලාසස් වලට සහභාගී වෙන්න ඕනම කියලා දෙයක් නැහැ. ඉතින් ඒ ක්ලාසස් කරන්නේ ආස කට්ටියට එන්න පුළුවන්. ඉතින් දුර කට්ටිය තමයි ගොඩක් මගේ ක්ලාසස් වලට ඉන්නේ. ඒක කිසිම ගැටලුවක් නැහැ. Tamanට මොනවා හරි පොඩි හරි උපදේශයක් ගන්න ඕන නම් මගේ, ඒ කියන්නේ මම මේ ලොකු කෙනෙක් නෙමෙයි. නමුත් පොඩි හරි දෙයක් මගෙන් ගන්න පුළුවන් නම් කෝල් එකක් දීලා අහගන්න. අනිවාර්යයෙන්ම ඕනම යාළුවෙක්ට මම කියලා දෙනවා ඉංග්‍රීසි හදාගන්නේ කොහොමද කියලා. මොකද මම ඉංග්‍රීසි හදාගත්තේ අවුරුද්දෙන්. ඉතින් ඒකින්ද මගේ හැම යාළුවෙක්ටම ඒක පුළුවන්. තේරුණා නේද? මගේ යාළුවන්ට මුකුත් මේ ග්‍රැමර් ගැන ඉගෙන ගන්න නැතුව මුකුත් නැතුව තමයි මම මේ ස්පෝකන් ඉංග්‍රීසි කියන්නේ ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගත්තේ. දැන් මට ඕනම කෙනෙක් එක්ක කතා කරන්න පුළුවන්. ඒක කිසිම ගැටලුවක් නැහැ. ඉතින් ඒක ඕන කෙනෙක්ට කරන්න පුළුවන්. ඉතින් මගේ යාළුවන්ට උනත් ඒක අනිවාර්යයෙන්ම කරන්න පුළුවන්. ඉතින් මම මේ ලොකු කමකට කියනෝ නෙමෙයි මට මේ ඕන කෙනෙක් එක්ක කතා කරන්න පුළුවන් කියලා. ඉතින් ඉංග්‍රීසි ටික ඉගෙන ගත්තාම ඕන කෙනෙක් එක්ක බය නැතුව කතා කරන්න පුළුවන්. ඉතින් ඒක අනිවාර්යයෙන්ම මගේ යාළුවන්ටත් කරන්න පුළුවන්. ඒකට අනිවාර්යයෙන්ම මම පුළුවන් විදිහට උදව් කරනවා. තේරෙනවා නේද මගේ යාළුවන්ට? ඉතින් ඒකින්ද ඔන්න ඔය දේවල් ටික හොඳට මොළුවේ තියාගන්න ඕනේ. ඉක්මනින් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.